අයියේ මුනිය කාන්තිගේ කෙල්ලත් එක්ක ආලක මන්දාවට රිංගලා. ආලක මන්දාවට. පුතා මම නෑ නෑ තාත්තේ නෑ. නැත්තේ මොකද? මට අර ඒකේ වැඩ කරන රැවුල් කාරයා කිව්වේ. රැවුල් කාරයා. ඒ කියන්නේ මල්ලි තාලක මන්දාවට ගියා. ඈ? බාප්පේ මම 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 කියපු එක වැඩක් නෑනේ. ඌ කියපු එකයි අවුල. ඉස්සු බාප්පේ මං එහෙ ගියේ නෑ. එහෙනම් කියපන්. කොහෙද ඊයේ හිටියේ? කොහෙද ඊයේ හිටියේ? කියපන්. මම ඊයේ ක්‍රිකට් වර්ල්ඩ් කප් එකේ කුසලානේ ආවනේ, ඒක බලන්න ගියා. මොකක්? ඊයේ ප්‍රජාශාලාව ගාව තියලා තිබ්බ මේ වර්ල්ඩ් කප් එකේ කුසලානේ, මං ඒක බලන්න ගියා. මේ ගමේ ප්‍රජාශාලාව ගාව? මූට පෛත්‍යයන් අයියේ. ඇත්ත කියපන්. හරි උඹ ඔතනට ගියා නම් තව කවුරු හරි දකින්න ඇතිනේ. තව කවුද හිටියේ? මම හොයාගන්නම්. දැකපු මම වර්ල්ඩ් කප් එකත් එක්ක ෆොටෝ එකකුත් ගත්තා. ෆොටෝ? මූ මෑ පච කෙලින්නේ අයියේ. ගත්තට ෆොටෝ එක පෙන්නපන්. ෆොටෝ එක පෙන්නපන්. ලංකාවේ මැච් එකක් බලන්න මට ටිකට් දෙකකුත් හම්බුණා. ටිකට් දෙකකුත් හම්බුණා? එහෙම කොහොමද උනේ? මට අරු කිව්වනේ මූ ආලක මන්දාවට ආවා කියලා. දැක්කනේ මල්ලි, මූ හොඳ එකා. මූට කෙල්ලෙක් නෑ. මේක මේ AI වලින් හදපු ෆොටෝ එකක්ද කොහෙද? මෙච්චර ලොකු කුසලාන දෙනවද? මේ පාර මැච් එකට සෑහෙන වියදම් කරනවනේ. ඒක වෙන්න ඉතින් ඔච්චර ලොකුවට හදන්න නැත්තේ. නෑ නෑ අයියේ මේක AI. මේ පැත්තකින් ඩයලොග් කියලා ගහලා තියෙනවා. මේක AI. Dialogue එකේ බැනර් එකක් කුරුල්ලෝ හතර දෙනෙක් අල්ලගෙන පියාඹන් ගිහිල්ලා වගේ නේ. ඒකත් මුගේ ෆොටෝ එකේ වැදිලා. ඈ? පිස්සුද? ඔය පැත්තකින් ඉංග්‍රීසි අකුරුත් ගහලා තියෙනවා ෆොටෝ එකේ. හැබැයි ඒක නම් මමත් දැක්කා. ඕක AI. ඇත්ත ෆොටෝ එකක් නම් ඔහොම අකුරු එන වෙයි. ඔහොම අකුරු එන වෙයි. එතකොට මල්ලි කියන්නේ මූ කාන්තිගේ දුවත් එක්ක ආලක මන්දාවට රිංගලා දැන් අපිට බොරු කරන AI photo එකක් හදලා කියලාද? නෑ එහෙම වෙන්න බෑ. ඈ? තවත් කුරුල්ලෝ හතර දෙනෙක් කොහෙන් හරි තවත් බැනර් එකක් උස්සන් පියාඹලා වගේ නේ. පිස්සුද අයියේ? බාප්පට මාව අවිශ්වාස වුණාට මගේ තාත්තට මාව විශ්වාසයි. මේක AI. ඔයාට මොකද මේක මෙච්චර විශ්වාස? මට ලොවේ ෂුවර් මූ ඊයේ ආලක මන්දාවට රිංගුවා. ඇයි ඔයාට මේක මෙච්චර විශ්වාස? මූව විශ්වාස කරන්නේ? මූ වගේ කැත එකෙක් එක්ක කෙල්ලෙක් එයිද බං? ඈ? හැබැයි ඒකත් ඇත්ත. ඈ? උඹේ මූණ බං අහක බලන් ගහපු ගොම තැම්බක් වගේනේ. මේ ෆොටෝ එක AI නෙවෙයිද මන්දා? ඕකේ AI වෙන්න බෑ. මූ ඇත්ත කියන්නේ. ඔව් මේක AI නෙවෙයි. කැත එකා. Sakabo.